සියලුම දෙනා අද සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් ඔන්න අද මං කතා කරන්න ආවේ හච් පාවිච්චි කරන අයට නොමිලේ ජීවිත කාලෙම වුණත් ඉන්ටර්නෙට් යන්න පුළුවන් සුපිරිම සුපිරි ක්‍රමයක් ගැන. ඉතින් මේකට පොඩිම පොඩි දේ ඔයාලට කරන්න තියෙන්නේ. හරි එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕන හච් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන Play Store එක හරහා. ඉතින් ඔයාලා Play Store එකට ගිහිල්ලා හච් ඇප් කියලා සර්ච් කරා නම් ඉතින් ඔයාලට පුළුවන් හච් ඇප් එක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඉතින් මං ඇප් එක දැනට මං ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලත් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරගන්න. හරි ඉතින් ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරගත්තාම ඔයාලට මුලින්ම ඔයාලගේ මොබයිල් නම්බර් එක දෙන්න ඕන. හරි ඉතින් මොබයිල් නම්බර් එක දුන්නාම හච් නම්බර් එක දුන්නාට පස්සේ ඔයාලට පල්ලෙහා පේනවා ඇති get a promo code කියලා එකක් තියෙනවා. ඉතින් එතන මේ මං සඳහන් කරන ප්‍රොමෝ කෝඩ් එක ඔයාලා දෙන්න ඕන. Simple C, simple D, simple G 19යි 44යි 2. හරි ඉතින් මේ ප්‍රොමෝ කෝඩ් එකත් දීලා ඉතින් ඔයාලගේ මොබයිල් නම්බර් එකත් උඩින් සඳහන් කළා. ඔයාලට කරන්න තියෙන්නේ ජෙනරේට් පින් කියන එක උඩ එකපාරක් ටච් කරන්න. ඉතින් මං ප්‍රොමෝ කෝඩ් එක මෙතෙන් අයින් කරනවා. ඉතින් මං මේක එකපාරක් ගතපු නිසා මට ආයෙමත් ගන්න බෑ. මෙතනදි GB එකක ප්‍රමාණයක් ඩේටා ප්‍රමාණයක් ඔයාලට හම්බෙනවා. ඉතින් මං ඒක ඩිලීට් කරලා ඉවරලා ජෙනරේට් පින් කියන එක උඩ එකපාරක් ටච් කරනවා. හරි ඉතින් එහෙම ටච් කරාම ඉතින් ඔයාලගේ හච් සිම් එකට OTP code එකක් එනවා. ඉතින් ඒක මෙතන සඳහන් කරන්න ඕන. හරි ඉතින් ඒක සඳහන් කරලා ලොගින් කියන එක උඩ එකපාරක් ටච් කරන්න. හරි ඉතින් එහෙම ටච් කරාට පස්සේ ඉතින් ඔයාලගේ හච් ඇප් එකට ඔයාලා රෙජිස්ටර් වෙනවා. ඉතින් හරි දැන් බලමු කොහොමද නොමිලේ GB කැමති ප්‍රමාණයක් ඉතින් ඔයාලා ගන්න කියලා. ඉතින් ඒකට පොඩිම පොඩි දේ කරන්න තියෙන. ඉතින් ඔයාලට උඩ පේනවා ඇති හච් ඇප් එක උඩ වම් පැත්තේ තියෙනවා ඉරි තුනක්. ඒක උඩ එකපාරක් ටච් කරගත්තා නම් ඉතින් ඔයාලට පේනවා ඇති හතරවෙනියට තියෙනවා invite a friends කියලා එකක්. ඉතින් අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. හරි ඉතින් එහෙම ටච් කරගත්තට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඇති පල්ලෙහා your promo code කියලා එකක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මගේ කෝඩ් එක. ඉතින් ඔයාලා ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉතින් මෙතනට ආවහම ඉතින් ඔයාලට වෙන කෝඩ් එකක් පෙන්නයි. ඉතින් ඔයාලට තියෙන්නේ මේ කෝඩ් එක කොපි කරගෙන පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරලා මේ කෝඩ් එක දීලා රෙජිස්ටර් වෙන්න කිව්වනම් ඉතින් ඔයාලට GB එක ගානේ හම්බෙනවා. ඉතින් උදාහරණයක් වශයෙන් ඔයාලා යාළුවෝ 10 දෙනෙකුට යවුවා නම් මේ ප්‍රොමෝ කෝඩ් එක ඉතින් ඒ 10 දෙනාම රෙජිස්ටර් වුණා නම් ප්‍රොමෝ කෝඩ් කියන තැනට මේ කෝඩ් එක දීලා ඉතින් ඔයාලට GB 10ක් නිකම්ම හම්බෙනවා. ඉතින් මෙහෙම ඔයාලට පුළුවන් ඉතින් 10 දෙනෙකුට 100කට 1000කට වුණත් යවන්න පුළුවන්. ඉතින් 1000කට යවුවොත් ඉතින් ඔයාලට නිකම්ම GB 1000ක් හම්බෙනවා. ඉතින් හරි ඉතින් ඔන්න ඔහොම තමයි ඉතින් ජීවිත කාලෙටම වුණත් ඉන්ටර්නෙට් යන්න ඩේටා ලබා ගන්න. ඉතින් මං හිතනවා ඔයාලට අද මං ගෙන ආපු මේ වීඩියෝ එක ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වැදගත් වුණා කියලා හිතෙනවා නම් ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ඉතින් කමෙන්ට් එකක් දාන්න කියලා මතක් කරන ගමන් ඉතින් අදට මං මේ ගෙන ආපු වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. සියලුම දෙනාට ජය වේවා.